අනේ ඔයා ආවද? ඒ අනේ මෙන්න හොරෙක් හොරෙක් හොරෙක්. හොරෙක් හොරෙක් නෙමේ. සුන්දරි මං වාගේ සුවකිරි පඩිල්ලනේ. යකෝ අනුන්ගේ ඔල්ල හොරකම් වෙන්නව තොලනම තුක. අනේ අංකල් එහෙම හිතන්න එපා. මං සත්‍ය ප්‍රේමයේ පිවිතුරු බුංග රාජා කොටුවක් මේ දෝණි බලන්න ආවේ දෝණි. දෝණි කියලාකෝ. අනේ මං දන්නේ නෑ අනේ මේ හොරෙක්. දෙයියනේ ඔයාම නේද සුන්දරි මට ඔයත් එක්ක නිදහසේ පොඩ්ඩක් කතා කරන්න ඕනි කියලා මං කිව්වම එක එක තැන්වල නම් රින්ගන්න බෑ. තනි වෙන්න ඕන නම් අපේ ගෙදර එන්න කියලා කිව්වේ. අනේ මුගේ බොරු මූ හොරෙක්. අනේ බුදු මාමේ දීඝගාමී රුන්මා චිත්‍රය එක් ටයිම් ගෙට රින්ගන්න පුළුවන් නම් තමුසෙට අපේ ගෙට රින්ගන්න බෑද? අපේ ගෙවල් අහල පහල කවුරුත් කිසිම කේස් එකක් නෑ අවුලක් නෑ කියලා. ගෙදර එන්න කිව්වේ ඔයාම නෙමේද? අනේ මං නෙමෙයි ඔයාට ගේ මාරු වෙලා. මූ හොරෙක් තාත්තේ. කොටු පෙන්නනම් විඳවපන් කොළුව කිව්වලු. ඔයාමනේ කිව්වේ අහු වුණත් කමක් නෑ අපේ තාත්තා සැර නෑ කියලා. හැටි බලන්නකෝ බය හිතෙනවා. ඔයානේ කිව්වේ ඕවා. අනේ මුට පිස්සු තාත්තේ හොරකම ඇවිල්ලා අහු වුණාම කියන බොරු. ඔයාම නෙමෙයිද කිව්වේ අහු වුණොත් මං බලා ගන්නම් කියලා. මේ බලා ගන්න හැටිද දෝණි? ඇති නැගිටපන් නැගිටපන් අම්මට අල්ලලා දෙනවා මං පොලිසියට මේකද අනේ අංකල් මාවනේ ෂුවර් නැත්තේ. එහෙනම් අන්න අර CCTV එක පොඩ්ඩක් චෙක් කරලා බලන්නකෝ. මම මසකට වර 4 ගානේ තෙමාසයක්. තෙමාසයක් එද්දි මෙයා මාව පිළිගත්ත හැටි ඕකේ ඇති. ඇත්තනේ නම් මට ප්‍රෙෂර් ඒකනේ කියන්නේ අංකල් කාව විශ්වාස නැතත් ඕන දවසක වුණු දේවල් වල රෙකෝඩින්ග්ස් බලන්න පුළුවන්. වෙන හැමදේම ලයිව් බලන්න පුළුවන්. යකෝ මේකේ පුදුම බොරුනේ කරන්නේ. කොල්ල උඹ දැන් මම මේක අතෑරපන්. මං බොරුවක් කරේ නෑ තාත්තේ. මෙයා හොරෙක්. හොරෙක්? ඔව් මගේ හදවත හොරකම් කරා.